සුබ දවසක් හැමෝටම. ඉතින් විශේෂ පණිවිඩයක් දෙන්නයි මේ වීඩියෝ එක කරන්නේ. දිනෙන් දින මොහොතින් මොහොත මේ රටට මොකද වෙන්නේ කියලා හිතා ගන්නවත් බෑ නේද? ඉතින් ඒ වගේ තත්ත්වයක දිනෙන් දින බඩු මිල අසුසට නගිනවා. විදුලි බිල, ජල බිල ඉහළ නගිනවා. ඉතින් මේ වගේ ඉතාමත්ම ආර්ථික තත්ත්වයෙන් අපහසු මට්ටමක ඉන්න කාලයක් මේක. හොඳයි. දැන් මම මේ ඉදිරිපත් කරන්න හදන්නේ මොකක්ද? වියදම අඩු. හැබැයි ප්‍රතිඵල ගොඩක් වැඩි. කතනය විශේෂ කරගෙන සකස් කරන ලද ඉතාමත්ම සරල අඩු බජට් පැකේජ් එකක් සම්බන්ධ. මේක අපි නම් කරනවා 350 පැකේජ් කියලා. ඒ කියන්නේ මොකද්ද? මේ 50 ඒවත් තුනක් කැටි වෙලා තියෙනවා මෙතන. මොනවද මේ 50 ඒවත් තුන? පළවෙනියටම ගත්තොත් සියලුම ව්‍යාකරණ අන්තර්ගත වෙන විදිහට නිබන්ධන 50ක් මේකට ඇතුළත්. ටියුටෝරියල්ස් 50ක් තියෙනවා. සිංහලෙන් පැහැදිලි කරලා. ඉංග්‍රීසි සහ සිංහල. ඊළඟට ව්‍යාකරණ පාඩම්, වීඩියෝ පාඩම් 50ක් මම ඔබට එවනවා. විවිධාකාරයේ පැකේජ් එකට ගැලපෙන විදිහ පෙළ ගස්වලා මම ඔබට එවනවා. පැහැදිලි කිරීමක් සහිත. ඊළඟට කතන අභ්‍යාස 50ක්. මේ සියල්ල එවන්නේ ඔබේ WhatsApp එකට. ඔබට එවනවා මුලින්ම අපි පළවෙනි කතන අභ්‍යාසය. සිංහල අදහස. ඉස්සලාම එක හොඳට හිතට ගන්න. මොකද්ද මේ කතන අභ්‍යාසයෙන් අපි කියන්නේ කියන එක සිංහලෙන් අදහසක් ගන්නවා. ඊළඟට එවනවා අපි ඒ සිංහල අදහස දැන් ඉංග්‍රීසියෙන් කොහොමද ප්‍රකාශ කරන්නේ? පළවෙනිම කතන අභ්‍යාසය නම් ඔබ ගැන, Taman ගැන ප්‍රකාශ කිරීම. එතකොට එහි සිංහල අනුවාදය එය ඉංග්‍රීසි වලට පරිවර්තනය කර ගැනීමේදී ඒ සඳහා එකතු කරන්න තියෙන ඔබේ නම, වයස, කොහෙද ජීවත් වෙන්නේ, කොහෙද ඉගෙන ගත්තේ, කොහෙද වැඩ කරන්නේ, මොනවද එක්ස්පීරියන්ස් ඒවා එකතු කරන්න තියෙනවා. එකතු කරලා ඒක හදාගෙන දැන් ඒක උච්චාරණය කරන්නේ කොයි ආකාරයකට ඔබට එවනවා. ඒ Tamanගේ තොරතුරු හැර අනිත් කොටස් එකතු කරලා තමයි ඒක හදලා තියෙන්නේ. ඒතර ඔබට තියෙන්නේ ඒ Tamanගේ කරුණු එකතු කරලා ඒක පුහුණු වෙන්න. ඒ පුහුණු වෙලා ඒක හොඳට කටට හුරු වෙනකම්ම ප්‍රගුණ කරලා ඒක වීඩියෝ කරලා අපිට එවන්න පුළුවන්. අපි ඒකේ ආයේ අඩුපාඩු බලලා ඔබට කියනවා. හොඳයි. දෙවෙනි කතන අභ්‍යාසයේ ඉඳලා බැලුවොත් ආයෙත් ඔයා යනවා නිබන්ධනයක් බලනවා. ව්‍යාකරණ පාඩමක් දවසකට එකක් ඇති. ඊළඟට දවසකට එක වීඩියෝ එකක් බැලුවා. ඒ වල තියෙන පිළිවෙලට අව්‍ය පද පටන් ගන්න දෙන්නේ. හරි. අව්‍ය පද. මේක මහා ලොකු කතාවක් නෙමෙයි. අව්‍ය පද කියලා කියන එක සිංහල භාෂාව තුළ අපිට තේරුම් ගන්න ගියාම පොඩි අවුලක් එනවා. මොකද ද කියන වචනයක් වෙනමම දාන්න අපේ සිංහල භාෂාවේ නැහැ. හරි. ද කියලා වචනකින් මේ නිශ්චිත කිරීම සිංහල භාෂාවේ වෙන්නේ නැහැ. හරි. මොකද්ද බැංකුව? මොකද්ද බැංකුව කියලා නිශ්චය කරගන්නන්නේ බැංකුව කියලා කියවෙන තැනට what is the bank? The bank. හරි. එතකොට අතන බැංකුවක් තියෙනවා කියද්දි අන්න මොකද වෙන්නේ? there is the bank නෙමෙයි there is a bank. හරි. there is the bank කිව්වොත් ඒ අපි කතා කරපු අර ඔයා කියපු බැංකුව කොහෙද තියෙන්නේ? ඒක තියෙන්නේ මෙතන. අන්න එතකොට බැංකුව කියන අර්ථයට આવොත් අපි ද කියන එක පාවිච්චි කරනවා. අතන බැංකුවක් තියෙනවා කියද්දි ඒ ගැන අපි කතා කළ බැංකුවක්වත් මොකවත් මේ බැංකුවක් තියෙනවා. ඒතර ඔය වචන දෙකේ තියෙන්නේ ඔය අදහස් දෙකේ හරියටම නිශ්චය නොකිරීමක් පමණයි. හරියටම නිශ්චය නොකිරීමක් සහ එකක් පිළිබඳ කතා කිරීම. එතෙන් අපි පාවිච්චි කරනවා. ඕක ඔයගොල්ලෝ පුංචි කාලේ ඉගෙනගෙන ඇති දන්න දෙයට ද දානවා, නොදන්න දෙයට දානවා කියලා. නෑ, නොදන්න දේ නෙමෙයි. එහෙනම් ඔයා හිතන්නකෝ මෙහෙම කියලා. I have a sister. එතකොට දැන් I have a sister කියන්නේ sister මන් දන්නේ නැති කෙනෙක්ද? නිශ්චිත නැති කෙනෙක්ද? නෑ, නිශ්චිත ලෙසම මට නංගි කෙනෙක් ඉන්නවා. ඒක නිශ්චිතයි. ඔව්. එහෙනම් මෙන්න මේ හැඟීම එක නීතියකින් ඔලුවට දාගන්න හදන්න එපා. මට නංගි කෙනෙක් ඉන්නවා. ඒ කියන්නේ එකක්, එක්කෙනෙක්, එක සතෙක් කියන අර එක් කියන අර්ථය එකතු කරනකොට අපි පාවිච්චි කරනවා කියලා හිතා ගන්න. When I explain something using our mother tongue, you can understand very well. That is the point. If I do this using English, you cannot understand deeply about the grammar rule. Right? අපි කතා කරමු ස්පීකින් ඇක්ටිවිටිස් කරමු ඉංග්‍රීසි වලින් ග්‍රැමර් වල පතුල ගැඹුර තමන්ගේ භාෂාවෙන් තේරුම් ගන්න ඕනේ. ඊට පස්සේ යනවා ආපහු කතන අභ්‍යාසයේ සිංහල අනුවාදය, එහි ඉංග්‍රීසි ප්‍රකාශය ටෙක්ස්ට් එකෙන් තියෙනවා. ඊට පස්සේ තියෙනවා වොයිස් ක්ලිප්. මේ කතන අභ්‍යාසය කොහොමද පුහුණු විය යුත්තේ, කෙසේද මෙය උච්චාරණය කළ යුත්තේ, ඔබේ මුවින් පිටවිය යුත්තේ කෙසේද කියන එකට ඒ කතන අභ්‍යාසයට පහලින් වොයිස් ක්ලිප් එකක් එනවා. ඊට පස්සේ ඒ සිංහල අනුවාදය කියවනවා, ඉංග්‍රීසි ප්‍රකාශය කියවනවා. ඉන්පසු එහි වොයිස් ක්ලිප් එකටත් සමන් දීලා තමන්
තමන්ව නිවැරදි කරගෙන අන්න ඒ නිවැරදි කරගත් කතන අභ්‍යාසය හොඳින් පුරුදු පුහුණු වෙලා වීඩියෝ කරලා අපිට එවනවා. දිනකට සෑහෙන්න මේ හදලා තියෙන්නේ. මේ විදිහට කතන අභ්‍යාස 50ක් එක දිගට යන්න ඕන. ඒතර මෙන්න මේ එක් දිනක ක්‍රියාවලිය ඔබට දින 50ක් ඇතුළත කරන්න පුළුවන්. ඒ එක් දිනක ක්‍රියාවලියට ඔබ ගත කරන කාලය දිනකට වඩා වැඩියෙන් ගත කළොත් අපි තුමු උදාහරණයකට දින දෙකක් වුණොත් ඔබට මේ පාඨමාලාව අවසන් කරන සම්පූර්ණ කාලය දින 100ක් ගත වෙනවා. ඒ කිසි ගැටලුවක් නැහැ. ඊළඟ එක තමයි මේක සිද්ධ වෙන්නේ කණ්ඩායමක් විදිහට නෙමෙයි. තනි විදිහට. එතකොට ඔබ කොයි මොහොතේද මේ ආරම්භ කරන්නේ? එතෙන් සිට ඔබේ කටයුත්ත දිගට ඇදෙනවා. එතකොට ඒ සඳහා ගතවන සමස්ත කාලය තීරණය වෙන්නේ ඔබ එය එක කොටසක් කරන්නට කොච්චරක් දවස් ගන්නවද කියන එක අනුව. How to say hints of the 12 tenses without breathing or breathe out. හරි. මේක මේ කොහොමද උස්ම ගැනීම පිට කිරීම නැතුව මේ ටික කියන්නේ. හරි. These are the active voice 12 tenses hints කියන්නත් පුළුවන්. These are the hints of the active voice 12 tenses කියන්නත් පුළුවන්. කියලා present. Someone does something, someone is doing something, someone has done something, someone has been doing something. දැන් අතරමැද හිස් තිබ්බද? අතරමැද හිස් නැහැ. එක වාක්‍යයක් වගේ මේ හතරම එක දිගට කියලා තමයි ඉවර කරන්නේ. හරි? Someone does something, someone is doing something, someone has done something, someone has been doing something. එහෙම කියවෙන්න ඕනේ. ඉතින් බොහොම සුළුවෙන් මේක හදලා තියෙන්නේ. ඒ නිසා එක දවසකට අර මම කියපු ව්‍යාකරණ වීඩියෝ ඊට පස්සේ කතන අභ්‍යාසය. මේක උදේ පාන්දර පටන් ගන්න ඕනේ වැඩක්. ඊට පස්සේ දවස පුරාම Taman වැඩ කරන අතරතුරේ ඒ ටික පුරුදු පුහුණු වෙලා රාත්‍රී 9ට 10ට ඒක වීඩියෝ කරලා ලැබුවත් ඇති. එතකොට එදා දවසට ඒ කොටස අවසන්. හොඳයි. එහෙනම් මේ සඳහා ඔබ උනන්දුවක් දක්වනවා නම් මෙහි මිල මේක කොහොමද ලබා ගන්නෙ? ඒ සඳහා මුදල් ගෙවන්නේ කොහොමද? කවදා ඉඳන් ඒක පටන් ගමුද? මේ සියලු විස්තර ලබා ගන්න අපිට WhatsApp පණිවිඩයක් එවන්න 350 English course. ඒ වගේම මේ පිළිබඳව ඔබට තව දෙයක් දැන ගැනීමට අවශ්‍ය නම් මේ අංකයට අමතන්න. එහෙනම් මම විශ්වාස කරනවා ඔබට මේ පිළිබඳව යම් අවබෝධයක් එන්නේ නැති කියලා. ඉතින් ආර්ථිකමය වශයෙන් ඉතාමත්ම අපහසු කාලයක්. ඒ වගේම අධ්‍යයනීය කටයුතු සඳහා කාලය වැය කිරීමත් එක් නිශ්චිත වේලාවක පන්තියක පාඨමාලාවක් වගේ වෙන් කරන්නත් ඔබට අමාරුයි. ඉතින් ඒ නිසාම මේ සියලුම දේට අනුකූලව ඔබ වෙනුවෙන් සකස් කළ බජට් පැක් එකක් කියලා මේක නම් කරන්න පුළුවන්. හොඳයි. එහෙනම් මේක අරගෙන තමන්ගේ කතනය ෆ්ලුවන්ට් කරගන්න සමහර විට පිට රටක රැකියාවක් ලබා ගන්න හෝ එවත් නැත්නම් මේ රටේම යම්කිසි රැකියාවක් ලබා ගන්න විශ්වවිද්‍යාලයට යන්න ඒ වගේම උසස් පාඨමාලාවක් හදාරන්න එහෙමත් නැත්නම් උසස් වීමක් ලබා ගන්න දැනට ඉන්න තනතුරෙන් අවශ්‍ය අය බොහොමයක් ඇති. ඒ වගේම විදේශගත ශ්‍රී ලාංකිකයන්ගෙනුත් බොහොම දෙනෙක් ඇති. ඉතින් මේ ක්‍රමය ගොඩක් ලේසි. ඔබ මීට අදාළ මුදල ගෙවපු ගමන්ම ඔබේ WhatsApp එකට අපේ මේ දේවල් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මේ පොත් කට්ටලය අරගෙන අධ්‍යයනය කරන්න විශාල කාලයක් වැය කරන්න බැරි අයටත් ඒ වගේම මුදල් ගෙවලා මේ පොත් කට්ටේ ලංකාව ඇතුළත අපිට ලබා දෙන්න දවස් දෙකක් විතර ගත වෙනවා. විදේශීය රටක නම් සමහර සති 2, 3, 4 ගත වෙනවා. ඉතින් මෙතනදී අපි මේ කරන්න යන වැඩසටහන ආරම්භ කරන්න හැම බලාගෙන ඉන්න ඕන නැහැ. තොරතුරු ලබාගෙන සම්බන්ධ වෙන්න පහෝදා ඉඳන්ම වැඩේ පටන් ගන්න පුළුවන්. ඉතින් එයින් කැමති අය ප්‍රයෝජනයක් ගන්න කියලා ආරාධනා කරනවා. හොඳයි. එහෙනම් බොහොම ස්තුතියි. විස්තර ලබා ගන්න පණිවිඩයක් එවන්න. එහෙමත් නැත්නම් දුරකථන නැමතුමක් ලබා දෙන්න. See you next time. උඹලා ඔක්කොම පුළුවන් ඉංග්‍රීසි කොට දාගන්න. අපිටත් පුළුවන්. ඒ කොහොමද? බණ්ඩාර සර් ඉන්නක බය වෙන්න පදියෝ. බණ්ඩාර සර් ඔබේ ඉංග්‍රීසි හැකියාව ආකර්ශනීය නම් ඔබද ආකර්ශනීය පුද්ගලයෙකු වනු ඇත.